නේ. පියුමි බඩ වෙලා පියුමි දාලා ගිහිලා පියුමි ඉතින් පියුමි කියන ඇයි පියුමි කියන්නේ ලංකාවේ එක්තරා ගෑණියක්. මං කතා කරා ඔක්කොටම. මට ඊර්ෂ්‍යා කරන්න එපානේ ඔච්චර අපෝ හරිම කැතයි. නිකන් හරි අමාරුව නේද? ඒ ඉතින් ඊර්ෂ්‍යාවෙන් අනාගතේ පේනවනේ. හා අනේ මේ මන්ට පියුමිගෙන් ගන්න දෙයක්වත් නෑ. ඒකිට මගෙන් ගන්න දෙයක්වත්. අපි දෙන්නම එකම ලෙවල් එකක ඉන්න අය. තේරුණාද? මම ඉන්නේ හබ් එකේ වෙස්ටර්න් යුරෝප් වල. ලංකා ප්‍රජාතන්ත්‍රික රටම නියෝජනය කරන්නේ මම විතරයි. ඔච්චර ඊර්ෂ්‍යා කරන්න එපා. මං පියුමිගේ මොනව අරගෙන යන්නද? මං මේ පියුමි ගැන කතා කරන්න එපා. මං මේ ඇයි ආ දඩු බස්නාමේ නටන්නද මාත් එක්ක හදන්නේ? නෙමෙයි යන්නනේ වැඩක් බලාගෙන. ඊර්ෂ්‍යාකම් කරන්න එපා. ඔච්චර එකට ඉඳලා නිකන් යාළුවා වගේ ඉඳගෙන පෙන්නගෙන. කවදාවත් අය පැත්ත පළාත එන්න එපා. බ්ලොක් කරා එතනම. ඕන් බලන්න මිනිස්සු බහා ලොකු කපටි මූණු පෙන්නගෙන ඉන්න මිනිස්සුන්ගේ තරම. මං නම් ආයේ බල්ලෙක්වත් විශ්වාස කරන්නේ නෑ බොරුවට. කවුරුත් එන්න එපා වටාපත් අරගෙන ඔය වගේ. මේ වගේ කපටි උන් ළමයි. මොකද සෝෂල් මීඩියා වල අර එක එක ඒවා දැම්මට කවුරු ගණන් ගන්න නෑ. මුන්ට කතා කරගන්න පණ නෑනේ. ඉතින් තොපිත් හරි දෙයක් කතා කරපළකෝ. මම යථාර්ථවාදී සමාජවාදී කතිකාවතක් කරේ. බොරුට අනේ මල්ලි වගේ කට නම් හොඳයි කියලා. දැන් හරිනේ කට. මට ඔයාලා කියන්න තියෙන පොඩි announcement එකක්. This is a little this is a little announcement. දැන් ඉතින් මේකේ P එකයි F එකයි ෂ එකයි හදන්න එපා. මගේ පොඩි ගොතයක් තියෙනවා. ඒකත් කියලා දෙන්න එපා. ඒකත් හදනවනේ. පියුමි හංසමාලි. හංසමාලි යට තියෙන ක්‍රීම් ප්‍රොඩක්ට් සම්පූර්ණ එයාගේ තියෙන රූපලාවන්‍ය දේවල් සම්බන්ධ විස්තර විචාරය ප්‍රචාරණ කටයුතු සහ දැන්වීම් පළ කිරීම මං කරනවා ඔෆිෂියලි. මොකද්ද? ඔෆිෂියලි එයාගේ අනුදැනුම යට සහ මගේ ස්වකීය කැමැත්ත මත. ඒක උනේ කොහොමද? මොකද වෙන්නේ? ඇයි කීයද ගෙවන්නේ? මොකද උනේ? ඇයි කඩේ යන්නේ? ඕවා කියන්න එපා. ඒක අපි දෙන්නගේ දෙයක්. හැබැයි පෞද්ගලික ජීවිතය හෝදනව නෙමෙයි ඈ. එයාගේ ක්‍රීම්. උදාහරණයක් වයිට් ලින් වයිට් මොකද්ද? බොඩි මිල්කි ක්‍රීම් එක කියමුකෝ මං ඒ ගැන කියගෙන. සියලුම ඊට අමතරව මේ රීජන් එකේ ඒ බඩු විකුණනවා. දැන් නෙමෙයි හෙට ඉඳන් බඩු ඉල්ලන්න එපා. මේ දැනට මම මේ නංගිත් එක්ක දැන් කතා කරේ. මම මේකට පියුමි ටැග් කරන්නම්. ඔය කොහොමද මතක තියාගන්න. අඬන්න එපා. පියුමිට කඩ යන. මං පියුමිට වුණත් කඩේ දෙනවා හමිනේටත් මට ඕන නම් මං කරනවා. ඒක ඔයාලා ප්‍රශ්නයක් කරගන්න මේක ජෙනරල් ඇනවුන්ස්මන්ට් එකක්. Thank you very much for all.